mi janmadina kabe samarenu apine se parunenu dasam kiya Dutiyampi buddham saranam gacchami Dutiyampi dhammam saranam gacchami Dutiyampi sangham saranam gacchami Tatiyampi buddham saranam gacchami Tatiyampi dhammam saranam gacchami Tatiyampi sangham saranam gacchami Saranam Vānāsivātāne mani sikkāpadam samādhiyāmi Adinādāna vēramani sikkāpadam samādhiyāmi Kāmesu miccācāra vēramani sikkāpadam samādhiyāmi Musādā vēramani sikkāpadam samādhiyāmi Suramēraya majjapamā daṭṭāna vēramani sikkāpadam samādhiyāmi Visaranena saddin pañcasīlam sāvakam surakhitam kattvā appamādena sampādē tappam හොඳයි වාසනාවන්ත පින්වත් දරුවනි වැඩිහිටියන් තරුණ දරුවන් අද මේ වටිනා පින්කමක් සිදු කරන්නේ විහාරස්ථානයේ ගිය වසරේ මේ විදිහට ලේ දන් දීමේ පින්කම වෛද්‍ය සායනයක් මේ විදිහේ සිදු කරන්න යෙදුණා අපේ මේ තරුණ දරුවන් එක්කාසු කරගෙන ශ්‍රී සුධර්මානන්ද තරුණ සංසදයේ දරුවන් එවාගේම අපේ ගමේ තරුණ දරුවෝ සියලු දෙනාම වැඩිහිටි අය එක්කාසු වෙමින් මේ කාර්යය බොහොම සතුටෙන් ශ්‍රද්ධාවෙන් සිදු කරනවා මේ කටයුතු මේවා කටයුතු කරන්න අපේ නිසාන්ත තරුණ මහත්මයාට අපේ තරංග මහත්මයාට මේ පිරිස හැමදෙනාම එක්කාසු වෙලා මේ සියලු කටයුතු සංවිධානය කළේ මම මේ කිසි දෙයකට මැදිහත් වෙන්නේ නැහැ මේ දරුවෝ තමයි හැමදේම මැදිහත් වෙලා සියලු කටයුතු සියලුම දේවල් සංවිධානය කරගත්තා. මේ විශේෂ වශයෙන්ම මේ දරුවන් මේ කාර්යයන් සිදු කරලා මේ රටේ ජනතාව වෙනුවෙන් වටිනා කාර්යයක් කරන්නේ වේදන් කියන්නේ කෙනෙකුගේ ජීවිතයක් ජීවත් කරවන්න උනා මහා වස්තුවක් දෙයක් කියන්නේ සමන්ගේ ශරීරයේ වේදන් දී බුදුරජාණන් වහන්සේ වේදන් දුන්නා ඇඬදන් දුන්නා මාස්දන් දුන්නා ඇස්දන් දුන්නා මේවා උන්වහන්සේ පෙන්වන්නේ අර උපපාරමී වශයෙන් පෙන්වනවා දාන පාරමී දාන උපපාරමී පරමාර්ථ පාරමී කියන ජීවිතය දන් දෙන එක. ඉතින් අපි කාටත් කරන්න පුළුවන් දෙයක් තමයි මේ කරන්නේ. ඒ නිසා බොහෝම ශ්‍රද්ධාවෙන් මේ කාර්යය සඳහා අපේ ගමේ අය මම අද දැක්ක උදේ ඉඳන් ස්ථානික පැමිණෙන විහාරස්ථානට පැමිණෙන. ඉතින් අද මම සතුටු වෙන්නේ මේ අන්තිම අද ශාලාව තුළ මෙවැනි පින්කම පළවෙනි වතාවට සිදු කරන එක ගැන සතුටු වෙනවා. ඒ නිසා මේ හැම දරුවෙක් මහන්සි වෙනා මේ හැම කෙනෙක්ම කාර්යය සිදු කර හැම කෙනාටම මම ආශිර්වාද කරනවා. මේ කාර්යය සාර්ථක කරගෙන මේ කරන දේවල් වලින් මේ අත්ගේ මෙලව යහපත උදා කරගන්න ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයේ රැකවරණය ලැබේවා. යහපතක් වේවා, කරදරයක් වේවා, විපත්තියක් වේවා. ඒ වගේම ගම්පහ රෝහලේ වගේ ඒ හෙද සියලු කාර්ය මණ්ඩලයේ
මේ කටයුතු වලට සම්බන්ධ වෙලා ඉන්න සියලුම ඇත්තන්ට යහපතක් වේවා. ලේ දන් දෙන අයටත් මේ පින් සිද්ධ වේවා, පින් අනුමෝදන් වේවා. වෛද්‍ය සායනය පවත් ආශි සායනය ඒ වගේ දත්ත සායනය පවත් නේවාන විනු ලෝක වැඩක් වෙනවා. ඒ සියලු දෙනාටම මේ පින් අත්පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපේ සුධර්මානන්ද ධර්ම සංසදයේ දරුවන්ටත් අපේ වැඩිහිටියන්ටත් අපේ දායකයන්ටත් සියලු දෙනාට මේ පින් අත්පත් වේවායි කියලා අපි ආශිර්වාද කරනවා. හැම දිනාටම යහපතක් වේවා කියලා ප්‍රාර්ථනා කරන මේ කාර්යය සිද්ධ කරගෙන යන්නට මගේ සුභාශිංසනීය ආශිර්වාදයේ මඩවතින් ප්‍රාර්ථනා කරනවා. සබ්බේතියෝ විවට්ඨන්තු සබ්බ රෝග විනාශතු මාතේ භවස්වන්තරායෝ සුඛේ දීඝායෝ භව සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සුඛී භවන්තු තේ අභිවාදන සීලිස නිච්ඡං වජ්‍රාපචායෝ ගාතාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්‍ෝ සුඛං බලං ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti හිමිනාතේ සමිඤ්ඤතු සෑම දිනකට යහපතක් වේවා විදරත්නි. Tatung himiami janmadinaya kabe samarenu apinese parumenu dasamkiya jitaya diya le tindak dange samarenu හිමියමි ජන්මදින ඔත සුබපැතුම් හිමියමි ජන්මදිනයත් ඔබේ සමරනු අපි මෙසේ තරුණනෝ දසමිතියේ චිරං ජයතු ආවනා එතුසිය වෙසක දෙසිය දෙසෙසක් ආයුනදා නැජබේවා මේකින් බලෙදෙන් මිබුක්නිතෝ මිමිදියේ සුභපතනෙම් සුද ජන්මදිනේ සුභපතෝ හිමියනි ජන්මදිනයතොබේ සමරමු අපි මෙසේ තරුණනෝ ගසමිපිය
Subuh tatung hiniyane Jam ginaya chapude Samarmu apinase Tame bau gesamike Hi hikaya pendere Ye tingap dandi Samarmu himiyane Jam ginaya pude Subuh tatung hiniyane Jam ginaya tapude Samarmu apinase Karuna banda samike Jiram chanata awaja Ek desiya vasat besirisat ayunaba Bajbiwani tinbaye Nepuk merok dehiye Subh atme mo subh jannat mein Subh bhetun fundiyan Janum na dinay tapude Samarmu apinase Aruna bal dasamike